හායි කොහොමද යාළුවනේ? ඔන්න ඉතින් අද මම අරන් ආවේ ගොඩාක් කල් තියාගන්න පුළුවන් රසමරස පොලොස් අච්චාරුවක් ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. මෙහෙම පොලොස් අච්චාරුවක් හදාගත්තොත් ඔයාලට තව එක එළවලුවක් එක්ක උනත් බත් කන්න පුළුවන්. ඇත්තටම මේ පොලොස් අච්චාරුව හරිම රසයි. ඔයාලා අනිවාර්යෙන් හදලා බලන්නකෝ. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපි පොලොස් ගෙඩියේ කොහොල්ල ටික පොල් තෙල් තවරපු shopping bag එකකින් මේ වගේ අයින් කරගන්න ඕනේ. ඊට පස්සේ පොලොස් ගෙඩියේ පොත්ත මේ වගේ අයින් කරගන්න. ඊළඟට හොඳට හොදගෙන මේ වගේ ටිකක් හීනියට කපා ගන්න. ඔයාලත් පොලොස් ටික මේ වගේ ටිකක් හීනියට කපා ගන්න බලන්න. එතකොට තමයි අපිට නියම රසට පොලොස් අච්චාරුව හදා ගන්න පුළුවන් වෙන්නේ. වෙනද වගේම අවශ්‍ය ද්‍රව්‍ය ටිකයි හදන විදිහයි ඔක්කොම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන නිසා ඔයාලට ඕනම වෙලාවක මෙහෙම පොලොස් අච්චාරුවක් හදලා රස බලන්න පුළුවන්. කෑලි ටික ඔක්කොම හීනියට කපා ගත්තට පස්සේ මේ වගේ භාජනයක් ලිපේ තියාගෙන ඒකට බැද ගන්න ඇති තරම් පොල් තෙල් දාලා පොල් තෙල් ටික හොඳට රත් වෙන්න දෙන්න. පොල් තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ කපාගත්ත පොලොස් කෑලි ටික දාලා රන්වන් පාට වෙනකන් බැද ගන්න තමයි තියෙන්නේ. මේ වගේ රන්වන් පාටට හැරුණට පස්සේ බැදුණු පොලොස් ටික ලිපෙන් අයින් කරගන්න. ඊළඟට මද ගින්දරේ තව භාජනයක් ලිපේ තියලා ඒකට විනාකිරි ටිකක් දාලා පොඩ්ඩක් රත් වෙන්න දෙන්න. විනාකිරි ටික හොඳට රත් වුණාට පස්සේ ඒකට රතුළුණු ග්‍රෑම් 250ක් දාලා විනාඩි 5ක් මේ වගේ මද කින්දරේ ලිපේ තියාගන්න. විනාඩි 5කට විතර පස්සේ රතුළුණු ටික මෙන්න මේ වගේ පාටකට හැරෙනවා. එතකොට ඔයාලා රතුළුණු ටික ලිපෙන් අයින් කරගන්න. ඊට පස්සේ අමු මිරිස් ග්‍රෑම් 100කුත් අරගෙන විනාඩි 3ක් විනාකිරෙන් තඹ ගන්න ඕනේ. විනාඩි 3කට පස්සේ මේ වගේ ලිපෙන් අයින් කරගන්න. මතක ඇතුව ඔයාලා මේ ඔක්කොම මද ගින්දරේම තඹ ගන්න බලන්න. ඊට පස්සේ අපි තඹගත් අමු මිරිස් ටික මෙන්න මේ වගේ දෙකට මැදින් පලා ගන්න තමයි තියෙන්නේ. ඔයාලත් මතක ඇතුව අමු මිරිස් ටික පලා ගත්තේ මේ වගේ මිරිස් කරලෙන් භාගයක් විතරක් කපා ගන්න. ඊළඟට වෙන භාජනයක් අරගෙන අපි බැදගත්ත පොලොස් ටිකයි තඹගත්ත රතුළුණු අමු මිරිස් ටික දාලා ඒකටම අබ කුඩු තේ හැන්දක්, ගම්බිනිස් කුඩු තේ හැඳි භාගයක්, කහ කුඩු තේ හැඳි කාලක්, ලුණු කුඩු තේ හැඳි භාගයක් දාලා විනාකිරි ටිකකුත් මේ වගේ එකතු කරගන්න. ඊට පස්සේ කෑලි මිරිස් තේ හැඳි භාගයකුත් මේ වගේ දාලා ඔක්කොම ටික හොඳට මිශ්‍ර කරගන්න තමයි තියෙන්නේ. ඔයාලා විනාඩියක් විතර ඔක්කොම ටික මේ වගේ හොඳට මිශ්‍ර කරගන්න. එහෙනම් ඔයාලා ආයි පොලොස් හදනකොට මෙහෙම අච්චාරුවක් හදලා බලලා මතක ඇතුව අපිටත් කියන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාලා මතක ඇතුව යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපිව සබ්ස්ක්‍රයිබ් කරපු නැති යාළුවෙක් ඉන්නවා නම් දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ගොඩක් ආදරෙන් ඉල්ලනවා. එහෙනම් මේ වගේ තවත් රසමරස වට්ටෝරුවක් අරන් එනකම් අපි ගිහින් එන්නම්. ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න.